Welcome back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. ඒ වගේම මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයා හැමෝම ගිහිල්ලා මගේ gorgeous lady YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා touch එකේ ඉන්න මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මම අරගෙන ආවේ අපි මේකප් එකක් දැම්මම කේකි look එකක් එනවා. ඉතින් අපේ hina වෙනකොට ඉඩි තැලෙනවා. අපේ දීර්ඝ කාලයක් මේකප් එක රැඳෙන්නේ නැහැ. ඉතින් අන්න ඒ වගේ ප්‍රශ්න තියෙන අයට ඔන්න අද මම මගේ මේ මේකප් ලුක් එක කරන අතරතුරේදී කියලා දෙනවා කොහොමද අපි long lasting මේකප් එකක් කරගන්න යොදා ගන්න ට්‍රික්ස් කියලා. ඉතින් ඔන්න ඒක බලන්න නම් මගේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඉතින් මම මේ කියලා දෙන දේවල් හරියටම කරලා ඔයාගේ මේකප් එක දීර්ඝ වෙලාවක් තියාගන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් එහෙනම් වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේ ලුක් එක කරගන්නේ කියලා සහ ටිප්ස් ට්‍රික්ස් මොනවද කියලා. කොන්න මූණ දෙනවට හෙඩ් බෑන්ඩ් එක දා ගන්නවා. ඉතින් මම කියවනේ මම අද කරන ඔෆිස් මේකප් ලුක් එකට මම කියලා දෙනවා කියලා ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් කොහොමද long lasting මේකප් එකක් කරගන්නේ කියලා. ඉතින් මුලින්ම කරන්න ඕනේ long lasting මේකප් එකක් කරගන්න නම් අපේ ප්‍රයිමර් එක ඇප්ලයි කරගන්න එක. ඉතින් ප්‍රයිමර් එකක් නැති මම මුලින්ම කරන්නේ මගේ ප්‍රයිමර් එක විදියට මගේ ඇලෝවෙරා එක ඇප්ලයි කරගන්නවා. ටෝනර් එක විදියට මම මේ වෙලාවේ යූස් කරන්නේ අයිස් කැටයක්. ඉතින් අයිස් කැටෙන් අපි මෙන්න මෙහෙම ප්‍රයිමර් එකට පස්සේ අපේ අයිස් එක මූණේ හොඳින් ඇප්ලයි කරගන්නවා. දැන් අපි මේක හොඳින් මූණට ඇබ්සෝබ් වෙන්න විනාඩි 10ක් විතර ඉන්නවා. හරි ඉතින් දැන් මගේ මූණට ටෝන් එක එහෙම නැත්නම් අයිස් එකනේ මම තියන්නේ හොඳට ඇබ්සෝබ් වුණාට පස්සේ මම කරන්නේ මුලින්ම පවුඩර් එක යූස් කරන එක. ඉතින් මේක තමයි third tip එක මම long lasting කරගන්න මගේ මේකප් එක. ඉතින් මුලින්ම හොඳින් මේ විදියට පවුඩර් කරගන්නවා. ඊට පස්සේ තමයි සුපුරුදු පරිදි අපි ෆවුන්ඩේෂන් එක හරි අපේ BB ක්‍රීම් එක හරි ඇප්ලයි කරන්නේ. ඉතින් මේ විදිහට මම වෙනද වගේම අතට පොඩ්ඩක් ගන්නවා. ගානියා BB ක්‍රීම් එකේ ලයිට් කියන මේ BB ක්‍රීම් එක තමයි මම යූස් කරන්නේ. ඊට පස්සේ මම හොඳින් මගේ මූණ මේ ෆවුන්ඩේෂන් එකෙන් කවර් කරගන්නවා. ඉතින් ඔෆිස් මේකප් ලුක් එකක් නේ මම කරන්නේ. ගොඩාක් අපි මේකප් දාන්නේ නැහැ ඔෆිස් මේකප් ලුක් එකක් කරද්දී. ඉතින් හරිම සිම්පල් charm ලුක් එකක් තමයි අපි අනිවාර්යයෙන්ම ඔෆිස් මේකප් ලුක් එකකදී කරගන්නේ. ඉතින් මෙන්න මේ විදිහට දැන් මම මගේ ෆවුන්ඩේෂන් එක හොඳින් මූණට ප්‍රෙස් කර ගන්නවා. දැන් මම හොඳින් මගේ BB ක්‍රීම් එක එහෙම නැත්නම් ඔයාලගේ ෆවුන්ඩේෂන් එක මේ වෙලාවේදී හොඳින් ඇප්ලයි කර ගන්න ඕනේ. ඒ වගේම බියුටි බ්ලෙන්ඩර් එකෙන් හොඳින් ප්‍රෙස් කිරීමක් තමයි කරන්න ඕනේ. ඊට පස්සේ මම කෙලින්ම යන්නේ මගේ අයිබ්‍රෝ දෙක ෂේප් කර ගන්න. ඉතින් අපි ඉක්මනින්ම කරන්න ඕනේ මේකප් ලුක් එකක් නෙවෙයි ඔෆිස් මේකප් ලුක් එක කියන්නේ. ඉතින් මම මගේ අයිබ්‍රෝ දෙක ෂේප් කර ගන්නවා මේ අවස්ථාවේදී. ඉතින් ගොඩාක් ඩාර්ක් කරන්න නැතුව brown color eyebrow pencil එකක් තමයි මම මේ වෙලාවේ යූස් කරන්නේ. ඉතින් ඒකෙන් මම මගේ eyebrow දෙක හොඳින් shape කර ගන්නවා. ඉතින් මම නිතරම කියන eyebrow එකක් අපි අඳිනකොට
මේ මුල් හරිය තද කරන්නේ නැහැ. එතකොට ආටිෆිෂල් ලුක් එකක් තමයි අපේ අයිබ්‍රෝ එකට එන්නේ. ඉතින් නැචරල් ලුක් එක ගන්න අනිවාර්යයෙන්ම මේ මැද හරිය තමයි අපි ෆීල් කරගෙන යන්න ඕනේ අයිබ්‍රෝ එක ෂේප් කරද්දී අයිබ්‍රෝ එක උඩ අඳිනකොට. ඉතින් මම දැන් මගේ අයිබ්‍රෝ දෙක ෂේප් කරගත්තා. ඒ වගේම ඊට පස්සේ ස්ටෙප් එක මොකක්ද කියලා බලමු. ඊපස්සේ තියෙන්නේ මගේ අයි ෂැඩෝ ඇප්ලයි කරන්න. ඉතින් මගේ හැම වෙලාවෙම තියෙන අයි ෂැඩෝ පැලට් එක තමයි මේක. ඉතින් ඔබ්වියස්ලි මේකප් ලුක් එකක් කියන්නේ හරිම සිම්පල් ලුක් එකක් එන්න ඕනේ. ඉතින් මම අයි කලර් එක තමයි මගේ අයිලිඩ් එකට ඇප්ලයි කරන්නේ. ඔයාලට මීට වඩා නූඩ් කලර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මොකද ඔෆිස් මේකප් ලුක් එකක් නිසා. මේ අයි ක්‍රීස් එකත් හොඳට හයිලයිට් වෙන්න අයි ෂැඩෝ ආලේප කරන්න ඕනම මේකප් ලුක් එකකදී අයි ෂැඩෝස් ආලේප කරනවා නම් ඊට පස්සේ තියෙන්නේ අපේ අයි ෂැඩෝ එකේ මේ ක්‍රීස් එකේ කෙරවල හොඳින් ඩාර්ක් කලර් එකක් යූස් කරන්න ගොඩක්ම හරි. දැන් මම අයි ෂැඩෝස් ඇප්ලයි කරලා ඉවරයි. ඊට පස්සේ මට තියෙන්නේ මගේ අයිස් වල වොටර් ලයින් එක අඳ ගන්න මෙන්න මේ විදිහට. අන්තිමට මගේ ළඟ තියෙන බ්‍රවුන් කලර් පෙන්සිල් එකෙන් මම අයිබ්‍රෝ දෙක කරගත්තේ කියලා. ඒ කලර් එකෙන්ම තමයි මම මගේ වොටර් ලයින් එකත් අඳ ගන්න. ඉතින් මේ අවස්ථාවේදී ඔයාලට බ්ලැක් කාජල් එකක් යූස් කරන්න පුළුවන්. බ්ලැක් අයිලයිනර් පෙන්සිල් එකක් යූස් කරන්න පුළුවන්. ඉතින් මම යූස් කරේ මේ බ්‍රවුන් ෂේඩ් එක. මෙන්න මේ විදිහට හොඳින් වොටර් ලයින් එක මම අඳ ගන්නවා. ඊට පස්සේ මට තියෙන්නේ මස්කාරා ඇප්ලයි කරන්න. මම මස්කාරාත් ඇප්ලයි කර ගන්නවා. ඉතින් ගොඩක් මම ඇප්ලයි කරන්න ආස නැහැ. නමුත් ඇස්සලට අයි පිහාට වලට හොඳ වොලියුම් එකක් එන්න ඕනින්ද එහෙනම් හොඳ දීප්තිමත් බවක් මගේ අයි මේකප් එකට එන්න ඕනින්ද මම චුට්ටක් විතර මස්කාරා ආලේප කර ගන්නවා. හරි දැන් මස්කාරාත් ආලේප කරලා ඉවරයි. ඊට පස්සේ මම නැවතත් මගේ පවුඩර් එක ඇප්ලයි කර ගන්නවා. මේකප් එක සෙට් කර ගන්න. ඔයාලට මතකනේ මම ට්‍රික් එකක් විදියට මුලින්ම ෆවුන්ඩේෂන් ඇප්ලයි කරගත්තා. දැන් මම පවුඩර් එකත් ඇප්ලයි කරගත්තා. ඊට පස්සේ මට තියෙන්නේ ලිප්ස්ටික් ආලේප කරන්න. ඊට කලින් කැමති කෙනෙක් නම් හයිලයිට් ඇප්ලයි කරන්න පුළුවන් යාන්තමට. ඉතින් මම ආසම් පාර්ට් එක තමයි හයිලයිට් කරන එක. මම හයිලයිට් චුට්ටකුත් ඇප්ලයි කරගන්නවා. වගේ මම හයිලයිට් එක මේ විදියට ඇප්ලයි කරන්නේ නැහැ. මම චුට්ටක් අතට මේ විදියට දාගන්නවා. මොකද මේක ඔෆිස් මේකප් ලුක් එකක් නිසා හයිලයිට් කරන එක ගොඩක්ම කරගන්නේ නැහැ. ඉතින් මේ වගේ හයිලයිට් කරන බ්‍රෂ් එකකින් තමයි ඔයාලට පේනවා ඇති හයිලයිට් කරන බ්‍රෂ් එකක්. ඒකෙන් මම හයිලයිට් මේ විදියට ඉතාමත් පොඩි වල තමයි ඇප්ලයි කරගන්නේ. ලොකු හයිලයිට් එකක් දෙන්න නරකයි ඔෆිස් මේකප් ලුක් එකක් නිසා. ඉතින් මම මේ විදියට පොඩ්ඩක් හයිලයිට් ඇප්ලයි කරගන්නවා මගේ චීක්ස් වලට. මට හයිලයිට් වෙලා පේන්න ඕන තැන්වලදී මම හයිලයිට් ඇප්ලයි කරගන්නවා. හරි ඉතින් මම හයිලයිට් ඇප්ලයි කරගන්නේ මගේ ලිප්ස් හොඳින් පවුඩර් කරගන්න එක. ඒක තමයි අනිත් ටිප් එක. මගේ මේකප් එක ලිප්ස්ටික් එක ලොන්ග් ලාස්ටිං කරගන්න මේ විදිහට හොඳින් පවුඩර් ඇප්ලයි කරගන්නවා. ඊට පස්සේ මගේ ලිප් බාම් එක යූස් කරනවා මම.
ඔෆිස් මේකප් ලුක් එකක් හින්දා ඔයාලට ලිප් බාම් විතරක් යූස් කරන්න පුළුවන්. ලිප්ස්ටික් ආලේප කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට නියුඩ් කලර් ලිප්ස්ටික් එකක් ඇප්ලයි කරන්න පුළුවන්. මේ අවස්ථාවේදී මම ඇප්ලයි කරන්නේ වියානේගේ ice tea. ඔයාලට පේනවද දන්නේ නැහැ. ice tea number 40. නම්බර 40 ice tea කියන එක තමයි මම ඇප්ලයි කරන්නේ මේ වෙලාවේ. මොකද ඔෆිස් මේකප් ලුක් එකක් හින්දා ඩාර්ක් කලර්ස් යූස් කරන්න එපා. ඉතින් ආයෙත් මම කරන්නේ පවුඩර් එක අරගෙන මගේ ලිප්ස් පවුඩර් කරගන්නවා. එතකොට හොඳ මැට් ෆිනිෂ් එකක් තමයි අපේ ලිප්ස් වලට ලැබෙන්නේ. ඉතින් අපේ ලිප්ස්ටික් එක මේ විදිහට දවස පුරාම තියාගන්න හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලා මේ මේකප් ලුක් එකට ගොඩක් කැමති වෙන්නේ නැති කියලා. මොකද ඔයාලා කියන ප්‍රශ්නයක් නේ මේ මේකප් එක බැරි වෙලාවක් අපේ මුහුණේ රන් දාන්න කොහොමද කියලා. ඉතින් මේක හිතනවා මම හිතනවා මගේ මේ ඔෆිස් මේකප් ලුක් එකත් එක්ක ඔයාලට කියලා දෙන්න කොහොමද මගේ මේකප් එක බැරි වෙලාවක් තියාගන්න කරන උපක්‍රම කියලා. ඉතින් මේක මම රහස හඳ ගන්නත් ඔයාලට කියලා දෙන්නේ. හරිම හිත හොඳින් ඔයාලත් මේ දේවල් කරයි කියලා. ඒ වගේම කරලා මට කමෙන්ට් කරන්න කොහොමද ඔයාලගේ මේ මේකප් ලුක් එක තියන්නේ කියලා මගේ මේ ටිප්ස් ට්‍රික්ස් ප්‍රයෝගී කරගෙන. ඉතින් ඔයාලගේ යාළුවන්ට මේ ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න යාළුවා අතරත්. අපි හැමෝම ලස්සනට ඉමු. ඉතින් මගේ වීඩියෝ එක කැමති නම් මට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, මම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් ලස්සන වීඩියෝ එකක්